මම ඔබෙන් අහන ප්‍රශ්නයක්. දැන දැන පව් කිරීමද නොදැන පව් කිරීමද අපිට ගොඩක් හානි කරයි. මොකද්ද ඔය ඇත්තන්ගේ උත්තරේ? මිලිඳු ප්‍රශ්නේ මිලිඳු රජුරුව නාගසේන මහරහතන් වහන්සේගෙන් අහපු ප්‍රශ්නයක්. ස්වාමිනී, දැන දැන පව් කරද්දිද භයානක, නොදැන පව් කරද්දිද? එතකොට නාගසේන හාමුදුරුවෝ කියනවා නොදැන පව් කිරීම භයානකයි. උදාහරණයකුත් කියනවා, එක සමාන රත් වෙච්ච යකඩ ගුලි දෙකක් තියෙනවා. හොඳටම රත් වෙලා. මිනිස්සු දෙන්නෙක් ඉන්නවා දෙපැත්තේ. එක මිනිහෙක්ගේ කනට කරලා කියන ඔය යකඩ ගුලිය හොඳටම රත් වෙලයි තියෙන්නේ. අනිත් මනුස්සයාට අංක 20ක්වත් කියන්නේ නෑ. දැන් යකඩ ගුලිය රත් වෙලා කියලා දන්න මිනිහා මොකද කරන්නේ? අර යකඩ ගුලිය අල්ලන්න කිව්වහම එයා එකපාරට මෝඩයා වගේ අල්ලන්නේ නෑ. එයා දන්නවනේ රත් වෙලා, බොහොම පරිස්සමෙන් කොළ කෑල්ලක් දාලා හරි හිමීට ඇඟිල්ලකින් ස්පර්ශ කරලා හරි එයා බලනවා විපාකේ එහෙම නැත්නම් හානිය අඩුම වන පරිදි අර යකඩ ගුලිය අල්ලන්න. හැබැයි පින්වත්නි, මේ යකඩ ගුලිය රත් වෙලා කියලා දන්නේ නැති මිනිහා මොකද කරන්නේ? අල්ලාපන් කියපු ගමන්ම අර රත් වෙච්ච යකඩ ගුලිය හොඳට අතට ගන්න උත්සාහ කරනවා, හොඳටම පිච්චෙනවා. එහෙනම් පවේ විපාක නොදැන වුවත් පව් කරනවා නම් එහි විපාකය බරපතලයි කියලා ධර්මය තුළ අපිට විස්තර වෙනවා. ඉතින් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා විපාක දැනගෙන කළත් නොකළ කළත් නොදැන කළත් පවට කර්මය රැස් වෙනවාමයි, විපාකයක් රැස් වෙනවාමයි. දැන් විපාක කියන්නේ පින්වත්නි නරක පැත්තට විතරක් නෙවෙයි, හොඳ පැත්තටත් විපාක. අපි කරන හොඳට හොඳ විපාක, නරකට නරක විපාක. ඒ කියන්නේ අපි ජීවිත කාලය පුරාවටම කරන්නේ හොඳ නම්, යහපත නම්, කුසල් නම්, පින නම් ඡායාව අනපායිනී හෙවණැල්ල වගේ අපිට ලැබෙන්නේ හොඳ දේමයි. හැබැයි අපි කරන්නේ නරක නම්, අයහපත නම්, අකුසලේ නම්, පව් නම් චක්කං වහතෝ පදං ගොනා පිටිපස්සේ බැන්ද කරත්ත රෝදේ වගේ අපිට ලැබෙන්නේ නරක විපාකමයි. හොඳට හොඳ, නරකට නරක.